තව කෙනෙකුට දීර්ඝායුෂ පැතීමත් අපේ ජීවිතේ දීර්ඝායුෂ පැතීමත් කියලා කියන්නේ පින්වතුනි, අපි බොහෝ දෙනෙකුගේ හිත ඇතුලේ උපදින අදහස්. අපි දිගාසිරි පතනවා කාලයක් ඉන්න තිබේ නම්. අපිත් ආසයි දීර්ඝායුෂයට. ඒ වගේම අපේ හිත මිත්‍රාදීන්ට අපි ආදරය කරන අයටත් දීර්ඝායුෂ ලැබෙනවට අපි කැමතියි. හැබැයි බහුතරයක් දිගාසිරි පැතුවට දිගාසිරි ලැබෙන ක්‍රමය දන්නේ නෑ. බුදුරජාන් වහන්සේ වදාළා, මහණෙනි ආයු වර්ණ සැප බල කියන දේවල් ප්‍රාර්ථනාවකින් ලැබෙන්නේ නැත. අපි පැතුවාට ආයුෂ ලැබෙන්නේ නෑ. වර්ණය සැපේ බලය ලැබෙන්නේ නෑ. ඒවා පැතුමකින් ලැබිය හැක්කේ නම් කවරකින් පිරිහෙවිද කියලා ඇහුවා..